ආයුබෝවන්, ආයු ලංකා ආයුර්වේද රෝහල වෙත ඔබව සාදරයෙන් පිළිගන්නවා. ආයු ලංකා රෝහල යනු පාරම්පරික වෛද්‍ය විද්‍යාව හා නවීන තාක්ෂණය යොදා ගනිමින් රෝගවලට ප්‍රතිකාර කරන ආයුර්වේදීය රෝහලක්. අපගේ රෝහල මගින් රෝගියාගේ පහසුව සලසා විවිධ ප්‍රතිකාර ක්‍රම රාශියක් හඳුන්වා දී තිබෙනවා. ඒ අතරින් අද අපි කතා කරන්නේ ජානු අස්ථි ප්‍රතිකාරය පිළිබඳවයි. ඔබත් දණහිස් බොහෝ වෙහෙසට පත් කරන කෙනෙක්ද? එහෙමත් නැත්නම් ඔස්ටියෝ ආතරයිටිස්, රුමටොයිඩ් ආතරයිටිස් වැනි රෝග තත්ත්වයකින් පෙළෙන කෙනෙක්ද? එසේ නම් මෙය ඔබගේ දණහිස්වල වේදනාව අඩු කර නිරෝගී බව පවත්වා ගැනීමට ඉතාමත් සුදුසු ප්‍රතිකාරයක්. මෙම ප්‍රතිකාරයට ප්‍රථම ඖෂධීය තෙල් ආලේප කර ඖෂධීය පොට්ටනියකින් තවා ස්වේද ප්‍රතිකාරයක් සිදු කරනු ලබයි. මෙම ප්‍රතිකාරයේදී උඳු වැටියක් දණහිසට දමා එයට උණුසුම් තෙල් පුරවනු ලබයි. මෙම උණුසුම් තෙල් මගින් දණහිස්වල රුධිර ගමනාගමනය වැඩි කර දණහිස් වලට හොඳ පෝෂණයක් ලබා දෙයි. එම නිසා දණහිස්වල වේදනාව, තද ගතිය, ඉදිමුම අඩු කර දණහිස් වලට පහසුවක් ලබා දෙයි. ඉතින් ඔබත් මෙවැනි රෝග තත්ත්වයකින් පීඩා විඳී නම් අදම ආයු ලංකා රෝහල වෙත පැමිණෙන්න. වැඩි විස්තර සඳහා අප හා සම්බන්ධ වෙන්න. ඔබගේ නිරෝගී බව අපේ එකම පැතුම.